ඔයා ඩෙස්ක්ටොප් හෝ ලැප්ටොප් කම්පියුටර් එක කාලයක් තිස්සේ පාවිච්චි කරනවා නම් ඔයාට අත්දකින්න වෙන ප්‍රධාන ගැටලුව තමයි මේක කාලයක් යද්දී ස්ලෝ වීමකට ලක් වීම. ඉතින් ඔයාගේ ලැප්ටොප් එක හරි ඩෙස්ක්ටොප් එක හරි මේ විදිහට කාලයක් ගත වෙද්දී ස්ලෝ වෙන්නේ ඔයාගේ හાર્ඩ් ඩ්‍රයිව් එක කාලයක් යද්දී අකාර්යක්ෂම වෙන නිසා. ඉතින් හાર્ඩ් ඩ්‍රයිව් කියන්නේ ගොඩක් කාර්යක්ෂම ඩිවයිස් එකක් නෙමෙයි. ඉතින් දැන් අලුත්ම ඩිවයිස් එක තමයි හાર્ඩ් ඩ්‍රයිව් වෙනුවට රීප්ලේස් කරන මෙන්න මේ SSD එක. මේකෙත් ඔයාලට වර්ග කිහිපයකින්ම ගන්න පුළුවන් ඔයාගේ ලැප්ටොප් එක සපෝට් කරන ආකාරය අනුව. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් මම ඉස්සරහට කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඒ හින්දා ඒ වීඩියෝ එක බලලා ඔයාලා හાર્ඩ් ඩ්‍රයිව් එකක් එහෙම නැත්නම් SSD එකක් මාරු කරනවා නම් ඒ ගැනත් දැනුමක් ලබා ගන්න පුළුවන් මේ කියලා මම හිතනවා. ඉතින් ඒක ඉක්මනින්ම දානවා. එතකන් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ මෙන්න මේ මගේ පරණ ලැප්ටොප් එකේ හાર્ඩ් ඩ්‍රයිව් එක වෙනුවට SSD එක අප්ග්‍රේඩ් කරාන් පස්සේ අප්ග්‍රේඩ් කරන්නේ කොහොමද ඊට පස්සේ අපිට අත්දකින්න ලැබෙන ප්‍රතිඵල කොහොමද කියලා. ඉතින් ඔයා ළඟකදී ඉඳන් හිතාගෙන ඉන්නවා නම් ඔයාගේ හાર્ඩ් ඩ්‍රයිව් එක ගලවලා දාලා SSD එකට අප්ග්‍රේඩ් කරන්න ඔයාට මොනවාද හිතන්න ඕන කරුණු ඒ වගේම ඔයා කොහොමද මේ අප්ග්‍රේඩ් එක කරගන්නේ? එහෙම නැත්නම් මට මේක ගැන දැනුමක් නැහැ, මම මේවා කලින් කරලා නැහැ, කොහොමද මම මේක කරන්නේ කියලා හිතේ ඉන්නවා නම් ඔයාට එච්චර හිතන්න දෙයක් නැහැ. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මම මේක ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම් කොහොමද ඔයාගේ පරණ මෙකැනිකල් හાર્ඩ් ඩ්‍රයිව් එක වෙනුවට SSD එකක් අප්ග්‍රේඩ් කරගන්න කියලා. ඉතින් මම අද වැඩේට පාවිච්චි කරන්න යන්නේ මෙන්න මේ WD SSD එකක්. ඉතින් මේක 128GB SSD එකක්. මේක මම මෙලදී ගත්ත රුපියල් 5250කට වගේ 2 years warranty එක්ක. ඉතින් මම හිතනවා මේ මිලත් එක්ක මේක වෝට් කියලා. අපි බලමු කොහොමද අප්ග්‍රේඩ් එකකින් පස්සේ මේකේ performance කියලා. ඉතින් මේක ඔයාලට 256GB ඊට පස්සේ 512GB 1TB මෙන්න මේ වගේ විවිධ පරාස වලින් එහෙම නැත්නම් විවිධ ධාරිතාවන් වලින් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා Windows install කරන්න ගන්නවා නම් මම recommend කරන්නේ 128GB වලින් උඩට ගන්න. ගොඩක් වෙලාවට GB 256 වගේ එකක් නම් ගොඩක් හොඳයි. මොකද අපි softwares install කරනවා C drive එකට. ඒ හින්දා අපිට ටිකක් ලොකුවට ඉඩක් තියෙනවා නම් ගොඩක් හොඳයි. හැබැයි මේ වෙලාවේ නම් මම ගාව තියෙන්නේ 128GB එහෙම නැත්නම් මේක නම් සඳහන් කරලා තියෙන්නේ GB 120යි කියලා. ඉතින් මෙන්න මේ SSD එක තමයි මම අද වැඩේට පාවිච්චි කරන්න යන්නේ. ඔයාලට මෙහෙම ප්‍රශ්නකුත් ඇති. දැන් ඔයාගේ දැනට තියෙන hard drive එකෙන් කිසිම වැඩක් ගන්න බැරිද? අපි දැන් මේ විදිහට අප්ග්‍රේඩ් කරාට පස්සේ අපේ SSD එක ගහන්න වෙනවා hard drive එක තියෙන තැනට. ඊට පස්සේ මොකද කරන්නේ අපි hard drive එකට? මෙන්න මෙහෙම ප්‍රශ්නකුත් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ පරණ hard drive එක ඔයාගේ CD-ROM එක අයින් කරලා එතනට අපිට සම්බන්ධ කරන්නත් පුළුවන්. ඒකට අවශ්‍ය කරන තවත් gadget එකක් තියෙනවා. hard drive එක අපේ CD-ROM එකට සම්බන්ධ කරන්න. ඉතින් ඒක අරගෙන අපිට පුළුවන් අපේ CD-ROM එක දැන් මේක පාවිච්චි වෙන්නේ නැහැ ගොඩක් දුරට. අපි CD පාවිච්චි කරන්නේ නැතිම තරම් CD DVD පාවිච්චි කරන්නේ නැතිම තරම්. ඉතින් ඒ නිසා අපිට CD-ROM එක අයින් කරලා එහෙම නැත්නම් DVD-ROM එක අයින් කරලා දාලා ඒ වෙනුවට අපේ පරණ hard drive එක mechanical hard drive එක සම්බන්ධ කරගන්න පුළුවන් එතනට. හැබැයි ඔයා බැටරිය ගැන සැලකිලිමත් වෙනවා නම් ඔය කියන්නේ ඔයාට කරන්ට් එක ගිය වෙලාවට බැටරි පවර් එකෙන් ගොඩාක් වෙලා වැඩ කරන්න අවශ්‍යයි නම් ඔයාට රෙකමන්ඩ් කරන්නේ මම ඒ CD-ROM එකත් ගලවලා ඔයාලට තවත් කැපැසිටි එක වැඩි කරගන්න අවශ්‍යයි නම් SSD එකක්ම පාවිච්චි කරන්න කියලා. මොකද SSD එක ගොඩක් කාර්යක්ෂමයි, විදුලිය භාවිතය අවමයි. ඉතින් මෙන්න මේ හේතුව හින්දා තමයි මම මේ විදිහට ඔයාලට කිව්වේ. ඔයාලට මුදල් තියෙනවා නම් ඒ විදිහට ඔයාලට 1TB වගේ තවත් SSD එකක් මෙන්න මේ වගේ තවත් SSD එකක් වගේ CD-ROM එක අයින් කරලා එතනට සම්බන්ධ කරගන්න පුළුවන්. මේ SSD එක unbox කරගෙන ඉමු කොහොමද අපිට SSD එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා බලන්න. මම මේ විදිහට මේකේ package එක අයින් කරනවාදී හරි. එතකොට අන්න අපිට අපේ SSD එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට 128GB SATA SSD කියලා සඳහන් කරලා දෙන මේක උඩින්ම ඊට පස්සේ අපි මේක අයින් කරගමු. හරි. අන්න ඔය විදිහට අයින් කරගත්තට පස්සේ අපිට මේ විදිහට user manual එකක් හම්බ වෙනවා. warranty එකක් එක්කම warranty guide එකත් එක්කම ඊට පස්සේ අපේ hard drive එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක මෙන්න මේක අයින් කරගන්න ඕන අපි hard drive එක install කරගන්න කලින්. හරි. අන්න අපි ස්ටිකර් එක රිමූව් කරගත්තා. මේ විදිහට තමයි අපේ SSD එක WD green SATA SSD එක බලා ගන්න පුළුවන් වෙන්නේ GB 120 එක. මේක තමයි අපේ ලැප්ටොප් එක අප්ග්‍රේඩ් කරන්න යන මේක Aspire E15
කියන ලැප්ටොප් එක. ඉතින් අපි එහෙනම් ඒක ගලවලා බලමු. ඒක මෙන්න මෙතන තියෙනවා ස්ක්‍රූස් ටිකක් මේ ටික ඔක්කොම අයින් කරගන්න වෙනවා. ඊට පස්සේ තමයි අපිට hard drive එකට access ලැබෙන්නේ. අපි CD drive එක ගලවනවා මෙන්න මෙතන එනේ අයින් කරගන්න ඕන. ඒකට මේක නිකම්ම ගැලවෙලා එනවා. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා අපි එනම් මේ ටික ගලවගමු. ටක් ගාලා මේක ගලවන විදිය පෙන්නනවා මට. මේක නයික කවර් එකයි ගලවන්න තියෙන්නේ. මේ පියන අයින් කරාට පස්සේ අපිට RAM card වලට සහ hard drive එකට access ලැබෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපි පියන අයින් කරගත්තන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතනින් hard drive එක තියෙන මේ පැත්තේ RAM card එක තියෙනවා. මම මුලින්ම hard drive එක අයින් කරගන්නම්. මේක වැඩ කරන් තියෙන මෙන්න මේ වගේ අදින්න කොටසක් හදලා දෙන මේ hard drive එකේ. එහෙම නැත්නම් ඔයාලට මේ දෙය පැත්තෙන් තල්ලු කරන්නත් පුළුවන්. මේ වගේ එකක් නැත්නම් මම මේ විදිහට මේක මේ විදිහට තල්ලු කරලා එහෙම උස්සනවා. එතකොට අපේ hard drive එක නිකම්ම ලේසියෙන්ම ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි අපේ SSD එක තමයි මෙතනට මෙන්න මේ විදිහට high කරන්න යන්නේ. හැබැයි මේකට කලින් පොඩි දෙයක් කරන්න තියෙනවා. ඒ තමයි ඔයාගේ hard drive එකේ තියෙන මෙන්න මේ casing එක ගලවලා ගන්න ඕනේ. ඊට පස්සේ ඒ casing එකට මෙන්න මේ SSD එක සම්බන්ධ කරගන්න ඕනේ. මේකත් පොඩි දෙයක් තියෙන්නේ. මේ ටිකත් කරලා පෙන්නන්නම්. බොහොම ලේසියෙන් ඔයාලට කරගන්න පුළුවන්. මේවා ඇත්තටම rocket science නෙවෙයි. ඔයාලට ලේසියෙන්ම මේවා කරගන්න පුළුවන් දේවල්. ඉතින් ඔන්න ඔය විදිහට තව එන දෙකක් තියෙනවා මේ රබර් කේසින් එකත් එක්ක සම්බන්ධ කරලා ඉතින් මෙන්න මේ විදිහට අන්නේ කෑම තුන මේ පැත්තෙන් තියන්න. හරි. දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කොහොම ලේසියෙන් එන හතර ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක රිමූව් කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ SSD එක අරගෙන මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න තියෙන්නේ. මාරම ලේසි. එක පැත්තක එකක් හයි කරලා අනිත් පැත්තට යනකොට ලේසි මේක හරි කරගන්න. හරි මෙන්න මේ විදිහට ලේසියෙන් මාට ආගේ මෙකනිකල් හાર્ඩ් ඩ්‍රයිව් එක තිබුණ කේසින් එක වෙනුවට SSD එක මේ විදිහට රීප්ලේස් කරනවා. මෙතකොට මේ විදිහට හાર્ඩ් ඩ්‍රයිව් එකේ බරත් අපිට අඩු වෙනවා බලා ගන්න පුළුවන්. ඒකට ලැප් එකේ බරත් සාපේක්ෂව අඩු වෙනවා. මොකද SSD එච්චර බර නැහැ. හරි. ඔන්න දැන් අපි මේක තිබුණ විදිහටම සෙට් කරගන්න ඕන. මම මේ විදිහට ඇතුළට දාලා මෙන්න මේ විදිහට ඉස්සරහට තල්ලු කරනවා. මෙන්න මේ විදිහට ඉස්සරහට තල්ලු කරාට පස්සේ ඔයාලට මේ විදිහට SSD එක සෙට් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ කවර්ස් ටික සම්බන්ධ කරගැනීම පමණයි කරගන්න ඕන. ඉතින් එච්චරයි අප්ග්‍රේඩ් එක කරන්න තියෙන්නේ. මාරම ලේසි. ඉතින් ඔයාලා ගොඩක් අමාරු දෙයක් කියලා හිතාගෙන හිටියනම් දැන් ඒ මතේ නැතුව ඇති. හරි දැන් අපි හදාගත්ත bootable Windows 10 Pro pen drive එක මෙතනට USB port එකකට plug කරගන්න ඕන. හරි මම මේක USB port එකට plug කරගත්තා. ඊට පස්සේ අපි දැන් Windows boot කරලා බලමු. ඔන්න විදිහට pen එක ගහලා ඉවරනම් පස්සේ Windows automatically pen drive එක ගන්නවා. ඊට පස්සේ Windows installation media එකක් විදිහට අරගෙන මේක boot කරනවා pen drive එකෙන්. ඊට පස්සේ අපිට මේ විදිහට menu එකක් එනවා. මෙතන අපිට භාෂාව ඊට පස්සේ රට ඊට පස්සේ keyboard එකේ මොකද්ද use කරන්න මේ භාෂාව English US ද UK ද ඒ වගේ තෝරන්න තියෙනවා. මම මෙතන default ම තියලා next යනවා. ඊට පස්සේ install now කියලා දෙනවා. දැන් ඉතින් අපිට පොඩි වෙලාවක් බලාගෙන ඉන්න තියෙන්නේ. මොකද මේකේ අපිට hard drive mechanical hard drive එකකින් තරම් ලොකු වෙලාවක් ගත වෙන්නේ නැහැ.
ඒ නිසා මේක ලේසියෙන්ම ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ටග් ගාලා මම මෙතන Windows 10 Pro එක තෝරගන්නවා. ඊට පස්සේ next දෙනවා. ඊට පස්සේ මෙතන license agreement එකට accept කරනවා. හරි ඊට පස්සේ hard drive එක මේ විදිහට format කරගන්න ඕනේ. මම මෙතනින් format කරගන්නවා. හරි දැන් ඉතින් ඔන්න අපිට next දීලා Windows installation එක කරගන්න පුළුවන්. මේකට ඇත්තටම hard drive mechanical hard drive එකට තරම් කාලයක් ගත වෙන්නේ නැහැ. ගොඩක් ඉක්මනට යනවා. ඔයාලට මේ real time speed එකකින් බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් තමයි 110ක් files ටික install වෙලා ඉවරයි. files ටික ready වෙලා ඉවරයි install වෙන්න. ඉතින් installation එකත් එච්චර ලොකු වෙලාවක් යන්නේ නැහැ. අපිට විනාඩි 5කට අඩු කාලයකදී පුළුවන් මේ මම හිතන්නේ මේකට Windows install කරගන්න අපි බලමු. හරි ඔන්න first time අපේ Windows PC එක boot වුණා. browser එක විදියට Microsoft Edge එක default දාන්න කියලා අහලා තියෙනවා. ඔන්නේ මේ බිලේට. හරි ඉතින් ඔන්න විදියට තමයි Windows install කරගන්නේ ඔයාගේ PC එකට ලේසියෙන්. දැන් මම පෙන්නන්නම් කොච්චර speed එකකින් boot වෙනවද කියලා. මෙන්න මේ SSD එකක් ගහලා තියෙද්දි හරි ඔන්න ඉස්සෙල්ලා වගේම මම මේ දෙකම එකපාර ප්‍රෙස් මේ බටන් දෙකම එකපාර ප්‍රෙස් කරන්න යන්නේ. හරි ඔන්න Windows 10 කොච්චර ඉක්මනට boot වෙනවද කියලා බලමු. SSD drive එක තප්පර 7ක් ගිහලා 9ක් ගිහලා 10ක් ගිහලා හරි ඔන්න තප්පර 15න් boot වුණා. දැන් අපි බලමු mechanical hard drive එකකින් Windows boot වෙන්න කොච්චර වෙලාවක් ගත වෙනවද කියලා. මම මේක පස්සේ දාන්නම් ඔයාලට SSD එකකින් boot වෙන්න ගත වෙන කාලයක් වෙනම මේ විදිහටම. මම දැන් power button එක press කරපු ගමන් stopwatch එකක් දැම්මා. ඔන්න දැන් බලමු කොච්චර කාලයක් ගත වෙනවද කියලා. Got some needles to the face, baby, I don't need no space. Coming closer for a taste, and I'll show you how I make everything just fade away. Cause she's like sex, drugs, cocaine, body so insane. Jealous of the clothing that she wears up on a tight frame. All game, no shame, baby. හරි තප්පර 26ක් වගේ කාලයක් ගත වුණා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නද කියලා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම එනවා බලන්න channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න notification bell එක click කරලා තියාගත්තොත් මේ වගේ වටිනා වීඩියෝස් වලට ඉස්සරහට බලන්න පුළුවන් වෙනවා.